හරි. කාබෝහයිඩ්‍රේට් වල ඊගාව කොටස පිෂ්ඨය. පිෂ්ඨය අපි ඉංග්‍රීසියෙන් කියනවා ස්ටාර්ච්. නැත්නම් ස්ටාර්ච්. හරි. පිෂ්ඨය කියන එක ඕගලන්ට මොකද කියන්නේ නෙමෙයි දිනදා හැමදාම තුන් වේලටම ගන්න ආහාරයේ අපේ දින ආහාරයේ ප්‍රධාන සංඝටකය තමයි පිෂ්ඨය. අපි විදියට ගත්තත් පාන් නැත්නම් අනිකුත් පිටි වර්ග විදියට අල බතල කොයි දෙයක් ගෑවත් ප්‍රධාන සංඝටකය තමයි පිෂ්ඨය. පිෂ්ඨයත් එතකොට ග්ලූකෝස් වලම බහුවයවේකයක්. එතකොට අපි සෙලුලෝස් ගැන කතා කරනකොට කිව්වා ග්ලූකෝස් අණු ඒගොල්ලන්ගේ දිශාව දෙපැත්තට මාරු කර කර තමයි සෙලුලෝස් අණු හැදෙන්නේ. ඒ පිෂ්ඨයේදී වෙන්නේ ග්ලූකෝස් අණුව ග්ලයිකොසිඩික් බන්ධනය හරහා සම්බන්ධ වන්නේ එකම දිශාවට. මේක අරගන්න එතකොට පිෂ්ඨයේදී ග්ලූකෝස් අණු ග්ලයිකොසිඩික් බන්ධනය හරහා සම්බන්ධ වන්නේ එකම දිශාවට. දැන් අපි සෙලුලෝස් ගැන කතා කරනකොට කිව්වා මේ අණුව මේ පැත්තට තියෙනවා නම් ඊට පස්සේ මේ අණුව දෙකට මාරු වෙනවා. දෙකට මාරු වෙලා තමයි ඉන්නේ. ඒක අහු අනිත් පැත්තට. නමුත් පිෂ්ඨයේදී වෙන්නේ මේ අණු සේරම සම්බන්ධ වන්නේ එකම දිශාවට. එතකොට මෙතන ග්ලූකෝස් අණු එතකොට මේ තියෙන්නේ ග්ලයිකොසිඩික් බන්ධන. මේක අදගමු. පිෂ්ඨය කියන වාර්තාකාරය යටතේ පිෂ්ඨයට අපි කියනවා ස්ටාර්ච් කියලා. මේ අණු අදගන්න. එතකොට ග්ලූකෝස් අණු කොදිසාවට පිටිනවා. ග්ලයිකොසිඩික් බන්ධන හරහා එකිනෙක සම්බන්ධ වෙලා තියෙන දාමයක් විදියට. මේක අදගෙන ඊට පස්සේ කාරණා විදියට කරුණු විදියට පළවෙනි කරුණ විදියට අපි එයට ලියාගමු. ග්ලූකෝස් අණු රාශියක් ග්ලයිකොසිඩික් බන්ධන හරහා එකම දිශාවට බන්ධනය වීමෙන් වරහන් ඇතුළේ ලියා ගන්න බහු අවයවීකරණය වීමෙන් පිෂ්ඨ අණු සෑදේ. හරි. එතකොට පිෂ්ඨය ගත්තාම ශාකවල ශක්තිය සංජිත කරලා තියාගන්න ප්‍රධාන ක්‍රමය තමයි පිෂ්ඨය. පිෂ්ඨය විදිහට තමයි ශාක තුල ශක්තිය සංජිත කරලා තියාගන්න. මේ කාරණා ලියාගමු. ශාක තුල ශක්තිය ගබඩා කරන
ප්‍රධාන සංචිත ආහාරය වේ. ප්‍රධාන සංචිත ආහාරය වේ. ශාක තුල ශක්තිය ගබඩා කරලා ලියාගන්නේ පිෂ්ඨ විදියට. පිෂ්ඨ ගබඩා කරලා තියෙන ආකාර ගත්තොත් එහෙම බලන්න බීජ තුල පිෂ්ඨය තියෙනවා. අපි ආහාරයට ගන්න ධාන්‍ය වර්ග ගොඩක් තියෙනවා. බීජ. එතකොට බීජ කියන්නේ පිෂ්ඨ ගබඩා කරලා තියෙන ආකාරය. ඊගා කාරණාව තමයි පළතුරු. පළතුරු කියන්නේ පළතුරු වල තියෙන ගබඩා කරලා තියෙන ආකාරය වෙන්නේ. එතකොට පිෂ්ඨය. අනිත් එක අපි අල කියන්නේ නැත්නම් ආපන්ද කියන්නේ. ආපන්ද කියන්නේ අපි අල කියලා ගන්න බොහෝ ආහාර කඳේම දිගුවක් විදිහට තමයි ආකන්ද හටගන්නේ. ආකන්ද තුල ගබඩා කරලා තියන්නේ පිෂ්ඨයේ විදිහට. අපි ඒ කාරණාව ලියාගමු. ශාකවල බීජ ඵල ආකන්ද තුල පිෂ්ඨය සංචිත කරනු ලැබේ. පිෂ්ඨය සංචිත කරනු ලැබේ. ඔයගොල්ලෝ දන්නවා සත්තුන්ගේ විශේෂයෙන් මිනිසුන් වගේ වැඩිපුර ශාකමය සමුදය ආහාරයට ගන්න සත්තුන්ගේ ආහාරයේ ප්‍රධාන සංඝටකය වෙන්නේ පිෂ්ඨය. මේ කාරණාවත් ලියාගමු. මිනිසුන්ගේ ආහාරයේ බහුලම සංයෝගය පිෂ්ඨය වේ. අපිට ඔයාලට මතක නම් මම කිව්වා කාබනික සංයෝග ගත්තාම බහුලම සංයෝගය තමයි කාබෝහයිඩ්‍රේට්. ඊට පස්සේ පෘථිවිය මත බහුලම කාබනික සංයෝගය කිව්වා. මේ කාබෝහයිඩ්‍රේට් වල සෙලියුලෝස්. ඊටම කාරණාවට ලියා ගන්න තමයි මිනිසුන්ගේ ආහාරයේ තියෙන ප්‍රධානතම කාබෝහයිඩ්‍රේට් එක කාබනික සංයෝගය. පිෂ්ඨය. මේ කාරණා තුන ඔයගොල්ලෝ මතක තියා ගැනීම පටලවා ගන්න නැතුව මතක තියාගන්න. මතක. එතකොට බහුලම කාබනික සංයෝගය කාබෝහයිඩ්‍රේට්. ඒකෙන් සෙල්ලෝස් තමයි ලෝකේ බහුලවම තියෙන්නේ. මිනිසුන්ගේ ආහාරය බහුලවම තියෙන්නේ පිෂ්ඨය. හරි. ඊළඟට පිෂ්ඨයේ ආකාර දෙකකින් පිෂ්ඨයේ මූලික ආකාර දෙකකින් දකින්න පුළුවන්. පිෂ්ඨයේ මූලික ආකාර දෙකක්. එකක් තමයි රේඛීය ආකාරය. රේඛීය ආකාරයට අපි නමක් දෙනවා ඇමයිලෝස්.
එතකොට මේ විදිහට තව ඉස්සරහට කීපයක් බැඳෙන්නේදී ඔය විදිහට තියෙනවා නම් මේ රේඛීය ආකාර දිගට යනවා. අපි මේ ව්‍යුහයට කියනවා ඇමයිලෝස් කියලා. ඇමයිලෝස්. ඉන්න පුළුවන් අනිත් ආකාරය තමයි ශාකනීය වූ ආකාරය. ශාකනීය වූ ව්‍යුහය. ඒකට උදාහරණයක් තමයි ඇමයිලෝ පෙක්ටින්. ඇමයිලෝ පෙක්ටින් මේකෙදි වෙන්නේ මේ අපි කලින් කතා කරපු ඇමයිලෝස් ව්‍යුහයට ඉතින් තව එකක් තියෙනවා කියලා. ඔක්සිජන් එකක් කියනවා. මෙතන CH2OH කාණ්ඩයට OH එකෙන් O එකට බැඳිලා ගත්තොත් මේ විදිහට අතු බෙදලා යන්න පුළුවන්. අපි ඒකට කියනවා ශාකනය වෙනවා කියලා. හරියට ගහක අතු බෙදෙනවා වගේ. එතකොට මේ ටික නැතුව ගත්තොත් මේ රේඛීය දාමයට අපි කියනවා ඒක ඇමයිලෝස්. මේ විදිහට ශාකනය වෙලා අතු බෙදලා තියෙනවා නම් ඒක එතකොට ඇමයිලෝ පෙක්ටින්. අපි මේක ලියාගමු. ඉස්ටේ කියලා දාගෙන කොටස් දෙකයි රේඛීය ආකාරය උදාහරණය තමයි ඇමයිලෝස්. ඇමයිලෝස් යටතේ මේ ව්‍යුහයේ මෙන්න මේ ටික විතරක් කරගමු. මේ ආකාරයට ග්ලූකෝස් අණු කිහිපයක් දාමයක් විදිහට පවතිනවා. ඇමයිලෝස්. ඉස්ටේ කොටස් දෙකයි රේඛීය ආකාරය ඇමයිලෝස්. ඒකට උදාහරණ විදිහට ඇමයිලෝස් පීඩන ආකාරය අඳගන්න විදිහ. ඊළඟ ආකාරය ශාකනීය වූ ව්‍යුහය. ශාකනීය වූ උදාහරණය තමයි ඇමයිලෝ පෙක්ටින්. ඇමයිලෝ පෙක්ටින්. ඒක යටතේ මේ සම්පූර්ණ ව්‍යුහය අපි අඳගමු. සම්පූර්ණ ව්‍යුහය. ග්ලූකෝස් දාම විදිහට තියෙනවා. සමහර තැන් වලින් මේක අතු විදිහට බෙදලා තවත් ග්ලූකෝස් අණු සම්බන්ධ වෙලා තියෙන්න පුළුවන්. හරි. එතකොට අපි මේ අතු බෙදීම ගත්තොත් එහෙම සාමාන්‍ය මේ මොනොසැකරයිඩ් උපයෝගයක 20කට විතර
20ට එකක් විතර වගේ. 20න් එකක් විතර වගේ තමයි මේ විදිහට ශාපනය වෙලා තියෙන්නේ. අපි ඒ කතාව ලියාගමු. ශාපනය වූ යටතේ උපේකක 20ට එකක් පමණ උපේකක 20ට එකක් පමණ ශාපනය වී ඇත. ශාපනය වී ඇත. අතර මේ ශාපනය වීම ගැන කතා කරනවා මේ බන්ධන ගැන හඳුන්වන්න මේක අපි හඳුන්වනවා දැන් මම මේක ටිකක් කරලා අඳින්නම්. මේක අපි මේ කාබන් පරමාණු සංඛ්‍යාව මේකේ තියෙන ගණන් කරොත් එහෙම එතනින් පටන් ගන්න 1යි 2යි 3යි 4යි 5යි මේ කාබනුයි 6යි. එතකොට ශාපනය නොවූ අවස්ථාවේදී අපි කියනවා මේ බන්ධන තියෙන්නේ මෙතන 1 2 3 4 5 6 ගත්තොත් මේ පැත්තේ මේ ඊගාවත් මොන සරේ ගත්තොත් කියන්නේ 1 2 3 4 5 6. උර අපි කියන මේක 1 4 බන්ධන පවතිනවා කියලා. 1 4 බන්ධන. එතකොට පිස්ටය ඇමයිලෝස් විතරක් සැලකුවොත් එහෙම ඇමයිලෝස් වල තියෙන්නේ හැම වෙලාවෙම 1 4 4 බන්ධන. මේක අතර විතරයි බන්ධන තියෙන්නේ. හැබැයි ඇමයිලෝ පෙක්ටින් ගත්තොත් එහෙම මෙතන ගත්තොත් ඕන පේනවා 1 2 3 4 5 මේ පැත්තෙන් 6යි. අපෝ මේ අනුව ගත්තොත් 1 2 3 4 5 6. තමයි පෙක්ටින් ගත්තොත් එහෙම 1 4 බන්ධන වලට අමතරව 1 6 බන්ධනක් තියෙනවා. ඒ කියන්නේ සම්බන්ධ වෙන ආකාරය මෙතන 6ට සම්බන්ධ වෙනවා. මෙතන 1. එතකොට 1 6 අතර බන්ධනක් පවතිනවා. අපි ඒක ලියාගමු. ඇමයිලෝ පෙක්ටින් යටතේ කාබන් 1 4 සහ කාබන් 1 4 සහ 1 4 බන්ධන සහ 1 6 බන්ධන ඇත. ඒ කියන්නේ මේකයි. මේ නාමකරණය කරන මෙතන මේ නම්බර් කරන මේක ඔක්සිජන් පරමාණු වල වාමාවර්ත යන විදිහට. එතකොට 1 2 3 4 5. මේක ගත්තොත් 6. 1 4 බන්ධන සහ 1 6 බන්ධන ඇත. ඔයගොල්ලෝ ඕනනම් ඊට කලින් තියෙන ඇමයිලෝස් තැනට ගිහිල්ලා 1 4 බන්ධන පමණක් ඇත කියලා ලියාගත්තොත් කමන්න. ඒතකොට ඔයාලට උඩට වැටමටක් ගන්න. මේ ඇමයිලෝස් යටතේ ලියා ගන්න 1 4 බන්ධන පමණක් ඇත. ඇමයිලෝ පෙක්ටින් යටතේ ලියා ගන්න 1 4 බන්ධන සහ 1 6 බන්ධන ඇත කියලා.
පිෂ්ඨයේ මේ ඇමයිලෝස් ව්‍යුහය සලකුවොත් එහෙම ඇමයිලෝස් සාමාන්‍යයෙන් පිහිටන්නේ මේ විදිහට හෙලික්ස් ආකාරව පිහිටනවා. මෙතන දැන් මේක එක යුනිට් එක ගානේ මෙහෙම වැදිලා මේ විදිහට හෙලික්ස් ආකාරව පිහිටනවා. ඇමයිලෝස් මේ විදිහට දාන්නේ මේක කරකැවිලා මේ හෙලික්ස් එක වගේ තමයි පිහිටන්නේ. ඇමයිලෝ පෙක්ටින් ගත්තොත් එහෙම මේක අර ශාකණය වෙලා තියෙන හින්දා අතු බෙදිලා තියෙන හින්දා සරලව කියන්න පුළුවන් මේ විදිහට අතු බෙදිලා පවතිනවා කියලා. අඩේ ගත්තොත් එහෙම මේ අණු වල මේක තමයි ලෝස් ගත්තොත් හෙලික්ස් ආකාරව අපේ පෙක්ටින් ගත්තොත් එහෙම අතු බෙදිලා පවතිනවා. පියලියක් නැත්නම් ගමු මොකද මේ වෙනස් දැනගෙන ඉන්න කොහොමද ඔයගොල්ලන්ට මතක තියාගන්න පහසුයි. මේ view යන සහ පිටන ආකාරය. පිස්ටය. හරි. පිස්ටයෙන් පස්සේ අපි කතා කරනවා ග්ලයිකෝජන් ගැන. glycogen. Glycogen. Glycogen ගත්තාම glycogen උත් අර විදිහම ග්ලූකෝස් අණු ග්ලයිකෝසිඩික් බන්ධන හරහා බැඳිලා ලාමාකාරයෙන් පිහිටන විදිහ මොකක්ද තමයි මේ ග්ලයිකෝජන් කියන්නේ. ග්ලයිකෝජන් ප්‍රධාන වශයෙන් හම්බ වෙන්නේ සත්ත්ව ශරීරවල ආහාර සංයුතියක් විදිහට. සත්ත්ව ශරීරවල ආහාර සංයුතියක් විදිහට. උදාහරණයක් ගත්තොත් එහෙම අපි වැඩිපුර කන පිෂ්ඨ සහිත ආහාර අපේ ආත්මාවේ තැන්පත් කරන ග්ලයිකෝජන් විදිහට. ග්ලයිකෝජන්. අපි ඒ කතාව ලියා ගමු. ග්ලයිකෝජන් කියන මාතෘකාව යටතේ ලියා ගන්න. ග්ලූකෝස් අණු වල බහු අවයවිකයකි කියවන මාරි බහු අවයවිකයකි ඊළඟ කාරණාව සතුන්ගේ ප්‍රධාන ආහාර සංචිත සංයෝගයයි. සතුන්ගේ ප්‍රධාන ආහාර සංචිත සංයෝගය. අපි ගත්තත් පොඩ්ඩක් එනවනම් මේ තින් ග්ලයිකෝජන් තමයි තැන්පත් වෙලා තියෙන්නේ. ඊගා කාරණාව මිනිසාගේද අක්මාවේ
නිසාගේද ආත්මාවේ ප්‍රධාන ශක්ති සංකිතයයි. ඒ දින වල ප්‍රවිෂ්ඨය ග්ලයිකෝජන් විදිහට ආත්මාවේ තමයි තැන්පත් කරන්නේ. මේක ඇමයිලෝපෙක්ටින් වගේම ශාකණය වෙලා තියෙන්නේ. ඇමයිලෝපෙක්ටින් වගේම ශාකණය වෙලා තියෙන්නේ. C2OH oxygen අපි ඇමයිලෝපෙක්ටින් වල කතා කරා වගේම මේක මේ මෙතන තියෙන 6 මෙතන තියෙන 1 මේකෙත් 1 4 බන්ධන සහ 1 6 බන්ධන තියෙන කාබන් අතර. වෙනද මේක මම අංකණය කරොත් එහෙම තමයි 1 2 3 4 5 6 ඒක ගත්තාම මෙතන ඉන්නේ 6 මේ යන්නේ ගත්තොත් මෙතන 1 2 3 4 5 6 එතකොට 1 4 බන්ධන තියෙනවා 1 4 බන්ධන සහ මෙතන ගත්තොත් එහෙම මේක 6 මේ යන්නේ මේක මෙතන තියෙන කාබන් එක 1 1 2 3 4 5 6 එතකොට 1 6 බන්ධන තියෙනවා ග්ලයිකෝජන් වල 1 4 බන්ධන සහ 1 6 ග්ලයිකෝසිඩික් බන්ධන තියෙනවා මේ ඇමයිලෝපෙක්ටින් සහ ග්ලයිකෝජන් අතර තියෙන වෙනස තමයි ඇමයිලෝපෙක්ටින් වල අපි කිව්වා මේ උපයෝගක 20ට එකක් විතර තමයි මේ විදිහට ශාකණය වෙලා තියෙන්නේ. අතු විහිදලා තින්නේ මේ 20ක් අත්ව 20ට එකක් විතර තමයි ශාකණය වෙලා තියෙන්නේ. ඔය ග්ලයිකෝජන් වල මේක 10ට එකක් විතර වෙනවා. 10ට එකක් විතර ශාකණය වෙලා තියෙනවා. අපි ග්ලයිකෝජන් යටතේ මේ විදිහේ ඇඳගමු. මේ අංක ටික මම අයින් කරන්න ඒක දාගත්තොත් ඔයගලන්ට ඒන ටිකක් අපරාධින නිසා මම ඒක මේ ඔයගලන්ට මේක පැහැදිලි කරන්න ඕනේ යන්නේ ඔයගලන්ට කැමති නේ අංක ටික දාගෙන පැහැදිලි අඳගන්න ඕන විදියට ගන්න. හරි මේ සංයෝගය ඇඳගමු. යුගය මෙතන පෙප්ටයිඩ් බන්ධන තියෙනවා ග්ලූකෝස් වලින් හැදිලා තියෙන්නේ මේ උපලේඛක 10ට එකක් විතර මේකේ ශාකණය වෙලා තියෙනවා මේ විදිහේ දැන් අපි යටින් ලියා ගමු එක 4 සහ එක 6 කාබන් අතර ග්ලයිකෝසිඩික් බන්ධන ඇත එක 4 සහ එක 6
කාබන් අතර ග්ලයිකොසිඩික් බන්ධනයත් උප ඒකක 10ට එකක් පමණ ග්ලූකෝස් උප ඒකක 10ට එකක් පමණ ශාකණය වී ඇත. ශාකණය වී ඇත. මම මේ කාරණා ඔයගලන්ට කියන්නේ මේ දැන් අපි දෙයක් එක්ස්ප්ලেইন කරනකොට විස්තර කරනකොට සමහරවල් දැන් අපි කියනවා මේ සේරම ග්ලූකෝස් වලින් හැදලා තියෙන්නේ. මේ සේරම දාන විදිහට තියෙන්නේ. ඒකෝර මේවා අතර තියෙන වෙනස මොකක්ද කියලා ඔයගලන්ට අවබෝධයක් ගන්න තමයි මේ ටිකක් සමහරලාට තේරෙනවා. ඔබට වදින්න ඕනේ නේද? සමහර කාරණා ටිකක් වැඩිපුරත් එක කියනවා. මොකද එහෙම නැතුවට නිකන් අපි නිකන් ඔය කියන්න වාලේ කියන ඔය ලියා ගන්නවට වඩා මේක අවබෝධයත් එක්කම දාගත්තාම උඩ දාගත්තාම මෙහෙම අර තියාගන්න ලේසියි. ඉස්සර එකක් කොහමද ශාකණය වී ඇත. ඒතකොට අපි අර අමයිලෝ පෙක්ටින් ගැන කියනකොට අපි කිව්වා 20ට එකයි එතන 10ට එකක් විතර ශාකණය වෙලා. එතකොට අර වගේම අපි දැන් අමයිලෝ පෙක්ටින් ගත්තාම මේ දින කීපයක් තියෙනවා නම් ශාකණය වෙලා ඒ වගේ දෙගුණයක් විතර. ඒක මේක තව ශාකණය වෙලා. මේකත් වඩා ශාකණය වෙලා ශාකණය වූ ආකාරයට තමයි ග්ලයිකෝජන් පිහිටන්නේ. මේ විදිහට අද ගමු. ග්ලයිකෝජන් යටතේ අපි කලින් ලියාගත්ත උප ඒකක 20ට එකක් පමණ ශාකණය වී ඇත කියලා. එතකොට සම්ලෝ මේවා පිහිටනාකාරය ගත්තොත් මේ විදිහට දාපොන්ත හොදින් ශාකණය වී යන විදිහ තමයි ග්ලයිකෝජන් පිහිටන්නේ. හරි. එතකොට මූලිකව අපි පොලිසකරයිඩ ගැන ඔය ටික තමයි දැනගන්න උවමනාව තියෙන්නේ. පොලිසකරයිඩ ගැන ඊට පස්සේ අපිට තියෙනවා සීනි හඳුනා ගන්න ආකාරය. ඒ කියන්නේ රසායන ආකාරයක් තුල සීනි හඳුනා ගැනීමේ පරීක්ෂණ ගැන කතා කරන්න. සරල සීනි කියලා අපි කියන්නේ කාබෝහයිඩ්‍රේට් වල විශේෂයෙන් මොනොසැකරයිඩ්. මොනොසැකරයිඩ් ඊට අමතරව ඔක්සිකරණය වෙන එහෙම නැත්නම් ඔක්සිහාරක සීනි හඳුනා ගන්න මේ එකම පරීක්ෂණය භාවිතා කරන්න පුළුවන්. අපි මාතෘකාව විදිහට ලියා ගමු. සරල සීනි හඳුනා ගැනීම. සරල සීනි හඳුනා ගැනීම. සරල සීනි විදිහට අපි මූලික වශයෙන් ගන්නවා glucose, fructose, ඊපස්සේ galactose. මේවා ඔයගොල්ලෝ දන්නවා මේවා මොනොසැකරයිඩ්. ඊට අමතරව අපිට පුළුවන් මේ මොනොසැකරයිඩ් සහ මොනොසැකරයිඩ් හඳුනා ගැනීමේ පරීක්ෂණයෙන්ම සමහර ඩයිසැකරයිඩ් හඳුනා ගන්න. උදාහරණයක් ගත්තොත් මෝල්ටෝස්,
lactose. මේවා disaccharide. මේවා ඔක්සිකරණය වෙන සීනි ඔක්සිකරණය වෙනවා කියන්නේ තමුන් ඔක්සිකරණය වෙනවා නම් එතකොට එයා තව කෙනෙක්ව ඔක්සිහරණය කරනවා. මම ඔක්සිකරණය වෙනවා නම් මම තව කෙනෙක්ව ඔක්සිහරණය කරනවා. ඒ කියන්නේ මම ඔක්සිහාරකයක්. ඔක්සිකරණය වෙනවා කියන්නේ මේක. ඔක්සිහාරකයක්. ඔකේ අනිත් පැත්ත ගත්තොත් එහෙම යම් කිසි සංයෝගයක් ඔක්සිහරණය වෙනවා නම් මෙයා එතකොට ඔක්සිකාරකයක්. මේ ඔක්සිකරණය සහ ඔක්සිහරණය කියන කතාව ඕගොල්ලෝ සාමාන්‍ය පෙළ මට්ටමේදී මම හිතන්නේ දන්නවා ඇති. උදාහරණයක් විදිහට ගත්තොත් මේ පරීක්ෂණයේ භාවිතා කරනවා කොපර් සල්ෆේට් සංයෝගයක්. කොපර් සල්ෆේට් මේ ගත්තොත් මෙතන කොපර් එක ධන විදිහට පවතින්නේ. සල්ෆේට් කාණ්ඩයක සල්ෆේට් කාණ්ඩය දෙකරින සහ කොපර් දෙක ධන විදිහට පවතින්නේ. මේ ප්‍රතික්‍රියාව වෙනකොට කොපර් ධන බවට පත් වෙනවා. මේකදී පාවිච්චි කරන මේ පරීක්ෂණ භාවිතා කරන බෙනඩික්ට් ද්‍රාවණය කියන එක. ඒකදී මේ කොපර් දෙක ධන කියන එක කොපර් ධන බවට පත් වෙනවා. එතකොට එතන ඔක්සි හරණයක් වෙන්නේ. ඒකට අනුරූපව අරක සීනි සංයෝගය ඔක්සිකරණයක් වෙනවා. එතකොට මේ ඔක්සිකරණයට ලක් විය හැකි සීනි වර්ග ඒ කියන්නේ ඩයිසැකරයිඩ් දෙකක් තමයි මෝල්ටෝස් සහ ලැක්ටෝස් කියන්නේ. එතකොට අපි එදිනෙදා භාවිතා කරන අපේ ගෙදර දොරේ භාවිතා කරන සුක්‍රෝස් වලට ඔක්සිකරණය වීමේ හැකියාවක් නැහැ. සුක්‍රෝස් මේක ඔක්සිකරණය වෙන්නේ නැහැ. ඒකින්ද මේ සරල සීනි හඳුනා ගැනීමේ පරීක්ෂණයෙන් සුක්‍රෝස් හඳුනා ගන්න බෑ. ඒකට එකක් හඳුනා ගන්න ක්‍රම තියෙනවා. හරි. අපි ලියාගමු සරල සීනි හඳුනා ගැනීම යටතේ ඔක්සිහාරක සීනි හඳුනා ගැනීම සඳහා ඔක්සිහාරක සීනි වරහන් ලා ගන්න ඔක්සිකරණය වේ. ඔක්සිහාරක සීනි හඳුනා ගැනීම සඳහා බෙනඩික්ට් පරීක්ෂණය බෙනඩික්ට් පරීක්ෂණය යොදා ගනී. බෙනඩික්ට් පරීක්ෂණය යොදා ගනී. එතකොට මේ ඔක්සිහාරක සීනි විදිහට ලියා ගන්න ග්ලූකෝස්, ෆ්‍රක්ටෝස්,
galactose, maltose සහ lactose. ඔක්සිහාරක සීනි. මේකෙදි මොකද කරන්නේ අපි? මේ ඔක්සිහාරක සීනි ද්‍රාවණයක් අරගෙන හිතමු 5 මිලිලීටර් 5ක් ගත්තා කියලා. මේක ඔක්සිහාරක සීනි. සීනි ද්‍රාවණය. මේකෙන් මිලිලීටර් 5ක් විතර අරගෙන අපි මේකට දානවා බෙනඩික් කියන ද්‍රාවණයේ බෙනඩික් ද්‍රාවණයේ මිලිලීටර් 5ක් විතර මේක දාලා මේක රත් කරනවා. මේ ඔක්සිහාරක කියන එක කෙටියෙන් කියන්න මෙතන ඔයන්න ඉලියා ඉතින් පොඩි ඉරිකැලක් ගහලා ආර කියලා ලියනවා. ඔයගොල්ලෝ මේ පොඩ්ඩක් පොඩි වෙනකොට නෝට් එකක් ලියනකොට නැත්නම් එක්සෑම් එක ලියනකොට එහෙම ලිව්වා කියලා ඒක වැරද්දක් නෑ. ඒ ඉතින් ඉක්මනට ලියන්න පුළුවන්. ඒ කරන්නේ මේක රත් කරනවා. මේ රත් කරනකොට අවශ්‍ය නම් අපිට සාමාන්‍යයෙන් අපි පාසලේදී නම් ඉස්කෝලේදී නම් ඒක එලින්ම බෙන්සන් දැල්ලට අල්ලලා රත් කරත් ගැටුවක් නැහැ. නමුත් නියමාකාරයෙන් කරනවා නම් මේක ජල දාපයක එක ගිල්ලලා ජල දාපකේ ගිල්ලලා රත් කරන එක තමයි නියම ක්‍රමේ. උනාට අපි මෙහෙම රත් කරත් ගැටුවක් නැහැ. එහෙම රත් කරනකොට මොකද වෙන්නේ? යම්කිසි ද්‍රාවණයක ඔක්සිහාරක සරල සීනි තියෙනවා නම් මේක ටිකෙන් ටික රත් කරනකොට මේ බෙනඩික් ද්‍රාවණය දැම්මට පස්සේ මේක බෙනඩික් කියන එක මේක නිල් පාටයි. බෙනඩික් ද්‍රාවණය නිල් පාට ද්‍රාවණයක්. නිල්. එතකොට මේ නිල් පාට බෙනඩික් ද්‍රාවණය මේ සීනි ද්‍රාවණය දැම්මට පස්සේ ඒක සම්පූර්ණයෙන් නිල් පාටට තමයි තියෙන්නේ. නිල් පාටයි. නමුත් මේක රත් කරනකොට මේ බෙනඩික් ද්‍රාවණය දාලා ඔක්සිහාරක සීනි ද්‍රාවණය රත් කරනකොට මේක ටිකෙන් ටික නිල් පාට ඉඳලා කොළ පාට වගේ වෙන්න පුළුවන්. නැත්නම් කහ පාට වගේ වෙන්න පුළුවන්. ඊපස්සේ අතු පාට වෙලා ඉතින් අපි කියනවා මේකට මේ බඩොල් රතු වෙනවා කියලා. බඩොල් රතු පාට වෙනවා. එහෙම නොවේ නැත්නම් මේක නිල් පාටම කියන්නත් පුළුවන්. අපි ගාවණේකට වෙන්නේ ස්වල්පයක් දාලා කරනකොට එක නිල් පාටම කියන්න පුළුවන්. නැත්නම් ටිකක් කොළ පාට වගේ වෙනවා. ඒක අපි අත්තරම කහ පාට වෙන්න පුළුවන්.
තව රත්තරන් රතු වෙලා ඊට පස්සේ නැත්තම් ගඩොල් රතු වෙන්නත් පුළුවන්. ගඩොල් කැටේ තියෙනවා වගේ නිකන් ටැබ්ලි මිස්ටර් රතු පාටක් වෙන්නත් පුළුවන්. ඒකට මේකෙන් පෙන්වන්නේ මොකද්ද? ඉන්ඩිකේට් කරන්නේ මේක නිල් පාටින්ම තියෙනවා නම් මේ විද්‍යුත්ජාල අත්කරනකොට නිල් පාටම තියෙනවා නම් එහෙනම් මේකේ මේ සීනි සරල සීනි නැහැ. නිල් පාටින්ම තියෙනවා නම් මේක රත් කරනකොටත් ඒ කියන්නේ එකකින් කියන්නේ මේක සරල සීනි නැහැ. ඒක කොළ පාට තියෙනවා නම් ඊටමත්ම සුළු වශයෙන් කොළ පාට වෙනවා කියන්නේ ටිකක් සුළු වශයෙන් මේක අපි මුලින් සඳහන් කරපු සරල සීනි කාණ්ඩ තියෙන්න පුළුවන්. ඒක කහ නම් මේක ටිකක් මධ්‍යම ප්‍රමාණයෙන් තියෙනවා. අතු කියන්නේ අධිකයි. අනුරාධ කියන්නේ තාම අධිකයි. අත්‍තරම දැන් ඔය දීවැඩියා රෝගීන්ගේ මුත්‍රාවල සීනි තියෙනවා හඳුනා ගන්න ඇත්තටම කරන්නේ මුත්‍රා සාම්පලයක් අරගෙන ඒක විද්‍යුත් ද්‍රාවණ ටිකක් දාලා රත් කරනවා. ඒකට ගෙදරින් ගම්ම ඔයගොල්ලෝගේ හරි දිමාපියන්ගේ හරි ඔයගේ සැකයක් තියෙනවා නම් මුත්‍රා සමග සීනි පිට වෙනවද කියලා ග්ලූකෝස් වගේ දේවල් පිට වෙනවද කියලා ෆාමසියට ගිහිල්ලා මේ ඉරෙඩිට් ටිකක් ගෙනල්ලා දාලා අත්කල බලන්න පුළුවන් මේක රතු පාට වේගෙන යනවාද කියලා. එහෙමනම් පොඩ්ඩක් පරීක්ෂා කරගන්න හොඳයි වෛද්‍යවරයෙකු ලවා. හරි. අපි මේක මේ ලියාගමු. ප්ලග් කරලා ඉන්න මේක ගැලවිලා තියෙනවා. මේක කාරණාක ලියාගමු. සීනි ද්‍රාවණයකට වෙනඩික් ද්‍රාවණයෙන් සමාන ප්‍රමාණයක් එකතු කර විනාඩි 3ක් 5ක් අතර ප්‍රමාණයක් කාලයක් විනාඩි 3ක් 5ක් අතර කාලයක් රත් කිරීමේදී එහි වර්ණය නිල් පැහැයේ සිට කොළ රතු කහ ගඩොල් රතු නිල් පැහැයේ සිට කොළ රතු කොළ කහ රතු ගඩොල් රතු බවට පරිවර්තනය වේ නම් එම ද්‍රාවණය තුළ සරල සීනි
ඇති බව හඳුනාගත හැක. හඳුනාගත හැක. මේක ඇඳගමු. මට විස්තරයට වඩා මේ වගේ රූපයකින් මතක තියාගත්තාම ලේසි. ඔක්සිහාරක සීනි තියෙනවා 5 ml විතර. ඊට වෙන්ලික් ද්‍රාවණයක් දානවා අපි 5 ml විතර. වෙන්ලික් ද්‍රාවණය කියන එක නිල් පාටයි. ඒක අපි රත් කරන විනාඩි 3-5ක් විතර කාලයක්. ඒක ලැබෙන මේ වර්ණයන් අනුව අපිට කියන්න පුළුවන් මේ ද්‍රාවණයේ කොපමණ ප්‍රමාණයක් මේ සීනි තියනද කියන කතාව. මේක අදගමු. විනාඩියක් විතර දෙන්න. හරි. එතකොට වෙනදී ද්‍රාවණය හොයාගන්න නැත්නම් ඊගාට ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් ඉන්ඩිකේටර් එකක් දර්ශකයක් තමයි පේලින් ද්‍රාවණය. පේලින් ද්‍රාවණය. වෙනදික් හෝ පේලින්. මේකත් නිල් පැහැති සංයෝගයක්. මේකෙදිත් අර කලින් ආකාරයටම වර්ණ විපර්යාසයක් සිද්ධ වෙනවා. ඒකත් කාරණා විදිහට ලියාගමු. වෙනදික් ද්‍රාවණය වෙනුවට පේලින් ද්‍රාවණයද නැත්නම් අපි ඒකට කියනවා පේලින් පරීක්ෂාව කියලා. පේලින් දාලා දෙනකොට කියනවා පේලින් පරීක්ෂාව කියලා. භාවිතා කළ හැකියි. ඇත්තටම මේ වෙනදික් ද්‍රාවණයේ පේලින් ද්‍රාවණයේ මේ වර්ණ විපර්යාස වෙන්න මේකේ තියෙන මේ ප්‍රධාන සංඝටකය තමයි කොපර් සල්ෆේට්.